Gayum, veyum. Gayum da veyum da, bunlar da tane. Gayum hondaydı. Gayum hondaydı. Gayum. Gayum, onun alutta avruddi okulu tuğra gattı mağattıra. Gayum. Bir de asıl gayen o kattı. Uttar. Ru varuna. ආල පුරන්නට සිත් බොමයි සොබනා රන් පාටින් වෙනේ දිලීලා ප්‍රශ්නේ බලමු මින් සිංහල අවුරුද්ද ගැන කියවෙන ගීතයක් නොවන්නේ කුමක්ද කියලා තමයි අපි ආන්නේ යොට්ටයි ස්ටාර්ට් නව් සිංහල අවුරුද්දක කියවෙන ගීතයක් නොවන්නේ කුමක්ද කියලා අපි අහන්නේ මම මතක් කරලා දෙනවා අලුත් අවුරුද්දේ අපි දෙන පළවෙනි ක්වික් චේන්ජ් එක ඔය දෙන්නට මේ වෙලාවේ මන් දුන්නොත් එහෙම ගන්නවද නෑ අරක රූ අරුණ සෙන්නා ඒක අලපුරාණට සිම්මයි රන් පාටි පෙළේ ඒක ඔක්කොම සොබනා ඔක්කොම අවුරුදු අනික සොබනා නෑ සොබනා මුනිවත රකින්න ඒක සුපර් ක්වික් චේන්ජ් ගන්න චේන්ජ් ගන්න මේ උත්තරේ හරි ගියොත් මේ ගීතයට නර්තනයක් ඉදිරිපත් කරන්න ලෑස්ති මොනක මොකටද සොබනායකට රුවරුණ හොඳයි වගේනේ මේ ඕන හැකටද ඕන රුවරුණ ගොඩක් රුවරුණ අපිට ඕනේ මේකට ලස්සන නර්තනයක් අද දෙන්න අවුරුදු කුමාරිය දෙන්නෙක් වගේ ඇඳගෙන ඉන්න ඒ නිසා අපේ බලාගෙන ඉන්න අයටත් ආසරේ මේ වගේ ලස්සන රූ වරුණා තියෙන සොබනියෝ දෙන්නේ නටනවා බලන්න හරි මින් සිංහල අවුරුද්ද ගැන කියවෙන ගීතයක් නොවන්නේ කුමක්ද කියලා නොවන්නේ කුමක්ද කියලා අපි අහන්න ඔබ මුදල් තියලා තියෙන්නේ මෙහෙමයි රූ වරුණා අතෑරියා ආල පුරන්නට සිත් බොමයි අතෑරියා සොබනා මිලියන පහම තිබ්බා රන් පාටින් පෙනෙයි දිලීලා ඒකත් අතෑරියා එවනම් පැටෙන උත්තර බල අඩිය සම්පූර්ණ වැඩසටහන බලන්න 5 million money drop YouTube channel එක දැන්ම subscribe කරන්න